Good night. ඔව්. ගුඩ් නයිට් කියන්න. අපි නිදා ගන්න ඕනේ. ඔව්. වීඩියෝ කරන්න එපා කියන්න, අපි නිදිමතයි කියන්න. ඔව් අපිට ඉක්මනට නිදා ගන්න යන්න ඕනේ කියන්න. බායි කියන්න, බායි. බායි කියන්න, බායි. ෆෝන් එකට බායි කියන්න. බායි. අපි යන්. අනන්න එපා බොරුවට. ඔව් බොරුවට අනන්න එපා, අපි යමුකෝ. ඔව් කූඩුව අස් කරලා තියෙන්නේ, යමුකෝ. කො දඟලන්න එපා. කො හෙලෝ හායි හායි කියන්න. ඔව් හායි හෙලෝ ගුඩ් නයිට් කියන්න. ඔව් ගුඩ් නයිට්. අපි නිදා ගන්න ඕනේ. ඔව් නිදා ගන්න ඕනේ. පරක් බඩගිනිද ඔයාට? ඈ? ඇයි අඬන්නේ? ඔයාට බඩගිනිද සුඩු නංගි? අඬන්නේ ඇයි? කූඩු යන්න ඕනේද? කූඩු යන්න ඕනේද ඔයාට? බැරිද? එහෙනම් කාමරේ යමු අද. මාව පිහදාන්න එපා. ඔයා පිහද ගන්නකෝ. ඔව් මාව පිහදාන්න ඕනේ නෑ. කූඩු යන් අපි. කාමරේ ඉන්න බෑනේ ඉතින් හැමදාම. වහින්නේ නෑ, තෙමෙන්නේ නෑ යමු. තෙමෙන්නේ නෑ ඉතින්. නෑ නෑ තෙමෙන්නේ නෑ. කූඩුවට වෙලා ඉමු. කාමරේ ඉන්න බෑනේ සුදු බබා. ඔව් කාමරේ ඉන්න බැහැ. කූඩුවට ගිහිල්ලා කෑම කාලා දොයියමු අපි. බෑ නෙමෙයි යන්න ඕනේ කාමරේට. ඔව් යන්. කාමරේට නෙමෙයි කූඩුවට. කූඩු යන් යන් කො. යමු ඔහොමම යමු කූඩුවට. කන්න යමු, කෑම කාලා දොයියන්න යමු. එන්න මං කූඩුවට දාන්නම් ඔයාව. කාමරේ ඉන්න බෑනේ, අස් කරලත් නැහැ. යන් යන්. කො. හොඳ බබානේ. හොඳ බබානේ. ඔව් ඔව් කියන දේ අහන්නකෝ යන්කෝ අපි. ආ ඇති ඇති මාව පිහ දැම්ම ඇති, ඔයා පිහද ගන්න. කො. කො බලන්න. කො මූණ පෙන්නන්න. යා. ආ හපන්න එපා ඉතින්. කූඩු දාන්න. යා. කූඩුවට යා. කො බණ්ඩි ගෙඩිය යන් කූඩුවට. ඔව් අපේ සුදු බබානේ යන්. සුදු නංගි. යන් කූඩු යන් සුදු නංගි යන්. ඔව් යන්. යා. යන් නේද? ඔව් යා. යන්. බැහැයි කියලා බෑ. මෙහෙම ඉන්න බෑනේ ඉතින්. ආ දවසම ඉන්න තතේ. නිදා ගන්න නැද්ද ඔයා? කන්නේ නැද්ද? ඈ සුදු බබා. එහෙම බෑ යන්න ඕනේ අපි. නිදා ගන්න එපා දැන් රෑ වෙලා ගොඩ වෙලාව කීයද? හ්ම්? ඔව් කෑම කාලා ඉක්මනට දොයියමු. උදේම නැගිටින්නත් එපා ආයෙ කන්න. ඔව් යන්. කමක් නෑ අනිත් අයත් කූඩුවෙන් ඉන්නේ යන්. හා හා අපන්නේ. අපා හා ලෙව කන්න ලෙව කන්න. ඔයාම හූරලා ලෙව කන්න අනේ..